දැන් මේක හදා ගන්න තියෙන්නේ Word document එකක් කරද්දී ඔයාලට එනවා මේ වගේ screen එකක්. මේකේ blank document ගන්න. අනිවාර්යෙන් Word document එකක් පටන් ගන්න කලින් හැම වෙලේම මතක තියාගන්න අපි page size එක තෝරන්න. නැත්නම් layout එකට ගිහිල්ලා මේ layout එකේ තමයි තියෙන්නේ. මේ options වලට වෙන වෙනම මම දෙන්න. layout එකේ තියෙනවා page size කියලා එකක්. size එක අනිවාර්යෙන් අපි හදන size එකට. මොකද default එන්නේ මේ මෙයාලගේ size එකක්. default එන්නේ letter කියන size එක. ඉතින් letter size එකෙන් අපි සාමාන්‍යයෙන් අපේ document හදන්නේ අපි සාමාන්‍යයෙන් ලංකාවේ පාවිච්චි කරන්නේ A4 කියන letter A4 කියන paper size එක. ඉතින් අනිවාර්යෙන් A4 කියන එක size එක තෝරලා ඉන්න. right A4 කියන size එක තෝරලා ඊට පස්සේ margin හදන්න ඕනේ. දැන් ඒ margin හදද්දී margin කියලා කියන්නේ මේ paper එකක වටේට තියෙන ඉඩ. දැන් ඔයාලගේ document එකේ වටේට තියෙන ඉඩ උඩින් දෙපැත්තෙන් සහ යටින් තියෙන ඉඩ right margin කියලා කියන්නේ ඒකට. ඒකට දැන් මෙතන අපි margin බලන්න පුළුවන් මෙතන සාමාන්‍යයෙන් මෙතන අඟලක වගේ margin එකක් හතර පැත්තෙන්ම තියලා තියෙනවා right. එහෙනම් ආයෙ layout එකට ගිහිල්ලා මෙතනින් margin කියකට ගිහිල්ලා margin එකේ තියෙනවා top කියලා කියන්නේ මේ page එක උඩින් තියෙන margin එක. bottom කියලා කියන්නේ පිටුව යටින් අපි type කරද්දී margin තියලා type කරන්නේ. ඊළඟට left right එහෙනම් margin ටික top left right bottom කියන margin ටික set කරා ඔක්කොම අඟල ගානේ මේක විශේෂයෙන් කියලා නැති හින්දා මම අඟලම්ම දෙන්න margin set කරපු ගමන් දැන් ඔයාලගේ බලන්න මේකේ රූල නැතුව ඇති සමහරට මේ උඩ රූල තියෙන්න ඕනේ රූලත් එක්ක තමයි වැඩ කරන්න ඕනේ රූල නැතු වුණොත් අනිවාර්යෙන් දා ගන්න ඕනේ රූල දාගද්දි මෙතන view කියන option එකට යන්න view කියන option එකේ තමයි රූල තියෙන්නේ මේ රූලෙට ටික් එක වැටලා තියෙනවා view එකේ දැන් මාත් එක්කම කම්පියුටර් ස්ක්‍රීන් එක කට්ටි කරලා බලන්න රූල නැතුව හදන්න යන්න එපා Word document එකක්. Word document එකක් හදද්දී අනිවාර්යෙන් රූල කියන එක වැදගත් වෙනවා. රූල. right දැන් රූලේ පෙන්නනවා මේ ටික අලු පාටලා තියෙනවා. ඒ කියන්නේ මේ ටිකේ type කරන්න බෑ. මේ ටික අලු පාටලා තියෙනවා. type කරන්න බෑ. right. එහෙනම් ටග් ගාලා අපි බලමු. පටන් ගද්දි තියෙනවා එකක් දාගන්න. image එකක් දාගන්න තියෙනවා. එහෙනම් images දාන්නේ insert එකට ගිහිල්ලා දැන් margin set කරා ඉස්සලාම අපි කරේ layout එකට ගිහිල්ලා paper size එක හදන්න ඕනේ. ඊළඟට margin set කරන්න ඕනේ. ඊළඟට තමයි අපි type කරන්න පටන් ගන්න. type කරන්න හරි නැත්නම් මේකෙදි අපිට image එකක් insert කරගන්න වෙනවා. මේ image එකම අපි හොයලා බලන්න පුළුවන්. මේකේ තියෙන image එකම හොයලා බලනවා. insert එකේ කලින් නම් තිබ්බා clip arts right. මේකේ pictures එකෙන් තමයි අපිට online picture එකක් විදිහට හොයන්න වෙන්නේ. නැත්නම් ඔයාලට දැන් මම online pictures හොයලා ඉන්න එපා. ඔයාලගේ කම්පියුටරේ තියෙන කැමති ඉමේජ් එකක් ගන්නකො අර ඉමේජ් එක නැතු insert picture ගියා picture එකේ මේක නම් this device කියලා කියන්නේ ඔයාලගේ insert picture click කරපු ගමන් මේම එකක් එනවා clip art තියෙන කටට clip art යන්න පුළුවන් දැන් picture එකක් දාගත්ත ගමන් හැම වෙලේම මතක තියාගන්න දැන් image එකක් දාගත්තාම ඔහොම මේක දැන් එහෙට මෙහෙට වෙන්නේ නැහැ බලන්න වෙනවද කියලා අපිට එහෙට මෙහෙට ගන්න අමාරුයි කොහොමද ගන්න මේක ඔක wrap text කරන්න ඕනේ wrap text wrapping කරන්න කියන්නේ wrap කරනවා කියලා කියන්නේ මේක text එකත් එක්ක එහෙම කරන්න පුළුවන් වෙන හදා ගන්න. ඔයාලට පුළුවන් image එකේ click කරාට පස්සේ මෙතන එනවා format කියලා එකක්. ඒ format එකට ගිහිල්ලා මෙතන දෙනවා wrap text කියලා එකක්. wrap text මේ wrap text එක click කරලා එතන ඔයාලට කැමති option එකක් දෙන්න හොඳම දේ තමයි මේ throw කියලා තියෙන throw කියන option එක දෙන්න. එතකොට text එක යටින් තියෙනවා නැත්නම් මේක text එක in front of text කියලා දෙන්න. behind text. behind text හරි in front text හරි දැන්න දෙන්න. මොකද එතකොට ෆොටෝ එක එහෙම කරන්න පුළුවන්. මේවා දෙන්න යන්න එපා දැම්මම. අපි images ගැන ඉගෙන ගත්තට පස්සේ ඕක පාවිච්චි කරන දේ කියලා දෙන්න. දැනට image එකක් දැම්මොත් ඔයාලට in front of text හරි behind text හරි පාවිච්චි කරන්න පුළුවන්. බලන්න click කරපු ගමන් image එක ඕනෑම යනවා. images එකක් දැම්මා. ඊට පස්සේ type කරලා තියෙනවා මොකද්ද? word 2010 මේ මොකද්ද තියෙන්නේ word 2010 කියලා තියෙන මේක type කරලා තියෙන්නේ මොකද්ද මේ ඇවිල්ලා word art එකක් නේ word art එක insert එකේ තියෙනවා word art මෙතන click කරලා අපිට කැමති word art එකක් ගන්න පුළුවන් මේකම ඕනේ නෑ ඒතර අපි දැන් බලන්නකෝ දැන් මේ නිකන් word එකේ නිකන් click කරපුවාම නැතුව දැන් මේ image එක click කරපුවාම හැමතැනම format කියලා අලුත් option එකක් එනවා මේ normal කියලා click කරලා එන්නේ නැහැ insert draw designing layout references ඔය ටික තියෙන්නේ හැබැයි
මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් ක්ලික් කරපුවම මෙතන එනවා ෆෝමැට් කියලා එකක්. වර්ඩ් ආර්ට් එකක් ක්ලික් කරපුවම ෆෝමැට් කියලා එකක් එනවා. ෆෝමැට් එකේ තියෙනවා මේ වර්ඩ් ආර්ට් එකට කරන්න පුළුවන් තව වෙනස්කම්. මේ වර්ඩ් ආර්ට් එකේ කරන්න පුළුවන් තව ඉෆෙක්ට්ස් නැත්තම් අලුත් දේවල් මේකට ඇඩ් කරන්න පුළුවන්. මේක ටයිප් කරලා මේක දැන් අර පොඩ්ඩක් කර්ව් කරන්න බෑ. වර්ඩ් 2010 කියන එක ඔයාලට කර්ව් කරන්න ඕනේ. කර්ව් කරනවා නම් මෙතන ෆෝමැට් එකට ගිහිල්ලා ක්වික් වර්ඩ් ආර්ට් ස්ටයිල් එකේ යටම තියෙනවා ට්‍රාන්ස්ෆෝම් එක එක විදිහට ට්‍රාන්ස්ෆෝම් කරන්න පුළුවන්. ඔයාලට කැමති ස්ටයිල් එකක් මෙතනින් තෝරලා දෙන්න පුළුවන් ට්‍රාන්ස්ෆෝම් එක. තව ඉමේජ් එකක් යටට දාන්න ඕනේ. ඉතින් මෙතන ක්ලික් කරලා යන්න ඕනේ. ෂැඩෝ එකත් එක්ක දාන්න. ෂැඩෝ එකක් හරි. ෂැඩෝස් එකක් දැම්ම. ඉන්සර්ට් picture ඊළඟට create table මේවන ටයිප් කරගන්න පුළුවන් නේ create table ටයිප් කරද්දි මෙහෙමයි ටයිප් කරද්දි දැන් සමහර වෙලාවට කර්සර් එක මෙතන එන්නේ නැහැ ටයිප් කරන තැන කර්සර් එක එන්නේ නැත්නම් කර්සර් එක දෙපාරක් ක්ලික් කරන්න ඕනේ දැන් මේ තැන් අපිට ටයිප් කරන්න යම් කිසි තැනකට ඕන නම් ඒ අදාළ තැන කර්සර් එක දෙපාරක් ක්ලික් කරන්න ඒකලා ටයිප් කරන්න create table ඒක මොකදලා තියෙන්නේ create table එක bold කරලා තියෙනවා එහෙනම් bold කරන්න මෙතනින් මේ ඔක්කොම මම ආයේ ඔයාලට කියලා දෙනවා එනම ඊට පස්සේ ඉටලික් දාන්න ලයින් ඔව් ඉටලික් කරලා අන්ඩර්ලයින් කරලා තියෙනවා ඉටලික් කරලා අන්ඩර්ලයින් කරලා තියෙනවා create table කියලා ටයිප් කරලා bold කරලා ඉටලික් කරලා අන්ඩර්ලයින් කරලා තියෙනවා right ඊට පස්සේ දැන් ඔයාලත් කරගෙන යන්න මේක කර්ව් කරන්නේ මෙතනින් මේ word art එකට යන්න format එකේ තියෙනවා word art styles කියලා එකක් ඒ word art style එකේ transform කියලා තියෙනවා word art style එකේ transform කියලා එකක් තියෙනවා ඒ transform එකේ ඔය කැමති curve එකක් දෙන්න මේ මෙතනින් මම මේක දුන්නා use the insert table command ඊට දෙනවා use the insert table command enter කරලා use the insert table command right මේක italic වෙලා නැහැ මේක මට මේක select කරලා මම ඒක italic එක අයින් කරනවා right ඊළඟට අන්න u අකුර lock කරලා තියෙනවා use this produce to make ඔන්න මෙහෙම type කරා හිතන්නකෝ right ඊට පස්සේ u අකුර lock කරන්නේ කොහමද u අකුර ලොකු කරන්නේ කොහමද drop කරලා caps කරනවා කියන්නේ ලොකු කරනවා caps කියන්නේ ඒකනේ අර caps lock කියලා කියන්නේ capital letters වලට එහෙනම් drop caps මේක select කරා insert මේ බලන්න මේ drop cap දැක්කද මේ drop cap එකේ text box එකේ දෙකේම එකම icon එක right විභාගයට සමහරට අහන්න දෙයක් තමයි ඔය drop cap එකේ text box එකේ දෙකේම එක සමාන icon එකක් තියෙන්නේ මේ තියෙන text box එක මේ තියෙන drop cap icon එක වෙනස මොකක්ද drop cap එකේ මේ text box එකේ icon දෙකේ වෙනස දැන් විභාගයට දෙනවා ඕක විභාගයට දීලා අහනවා මේක මොකක්ද කියලා මේ drop cap එකෙත් ඒ අකුර දාලා lines ටිකක් තියෙනවා මේකෙත් ඒ අකුර දාලා lines ටිකක් තියෙනවා ඔයාලට පේන විදිහට වෙනස මොකක්ද කියන්නකෝ drop cap icon එකේ text box icon එකේ වෙනස කොහොමද හඳුනගන්නේ රූප දෙක බැලුවම පේනවා කොටුවක් තියෙනවා අන්න right text box එකක් නේ box කියලා නමක් තියෙනනේ ඒකට කොටුවක් තියෙනවා drop cap එකට කොටුවක් නැහැ right එහෙනම් ඔන්න බලන්න drop cap එක දාන විදිය මෙතනින් ගියා drop cap ආකාර ගොඩකට තියෙනවා මේ තියෙන්නේ මෙහෙම drop කරන්නත් පුළුවන් ඒ කියන්නේ යට පේලි ටික යටින් එන්න drop කරන්නත් පුළුවන් නැත්නම් සම්පූර්ණයෙන් drop කරන්නත් පුළුවන් මේ කාර් එකේ drop කරලා තියෙන්නේ කොහොමද සම්පූර්ණයෙන් මේ මුළු ඡේදෙම drop කරලා තියෙන්නේ මේ මුළු ඡේදෙම යටින් අකුරු නැහැනේ මොනවා යටින් අකුරු නැති නිසා අපි drop කරන්න ඕනේ මෙයාව drop cap එකට ගියා in margin කියලා දෙන්න හැබැයි ප්‍රශ්නයක් තියෙනවා මොකක්ද ගැටලුව මේකේ ගොඩාක් ඉඩ දීලා තියෙනවා නෙමෙයි මේ දෙන්න අතර ලොකු පරතරයක් තියෙනවා drop cap එකයි අතර පරතරයක් තියෙනවා මෙන්න මේ දෙන්න අතර පරතරය තියලා තියෙනවා පරතරය තියන්න නම් ඒ drop cap වලම තියෙනවා විශේෂ ස්පෙෂල් පේජ් එකක් මෙතන මේ දෙකෙන් ගන්න බෑ එතකොටනේ drop එකයි මේකයි ගන්න බෑ මෙතන advanced option වලට යන්න drop cap එකේ මෙතනට යන්න එතනට ගියාට පස්සේ මෙතන දෙනවා distance from text මේ text එකත් එක්ක තියෙන distance එක වැඩි කරන්න පුළුවන් එයාට මම වැඩි කරලා පස්සේ ඉන්නේ අන්න ඇත්තුණා දැක්කද බලන්න ආයෙ කරපු විදිය drop cap එකේ යද්දී කෙලින්ම මෙතනින් යන්න එපා මෙතනින් drop cap දාන්න එපා මෙතනින් දැම්මොත් අපේ වැඩේ සාර්ථක නැහැ දැන් මෙතනට යන්න drop cap option යන්න
drop cap option ගිහිල්ලා ඊළඟට මෙතන දෙන්න drop කරන විදිහ දීලා මෙතනින් දෙන්න ඕනේ distance එක. දෙන්න අතර පරතරය 4ක් විතර දෙන්න. distance එක 4ක් විතර දෙන්න. අන්න right. ඊළඟට කරන දේ නම් චුට්ටක් අමාරුයි. අමාරුත් නෑ. මේ එකපාරටම දන්න කෙනෙකුට කරන්න අමාරුයි. ඊළඟට අපිට ඕන වෙනවා දිනන paragraph දෙකක් ඡේද දෙකකට කඩා ගන්න ඕනේ මේක. අමාරු නෑ. අර හරියට කරගත්තේ නැත්නම් අවුල් වෙනවා. right. ඊළඟ කරද්දී ඊට පස්සේ මෙතන දැන් මෙතන තියන්න. මෙතන තියලා දෙපාරක් එන්ටර් කරන්න ඕනේ. එකපාරක් එන්ටර් කරපුවම මෙතනට යනවා. තව පාරක් එන්ටර් කරන්න. එතකොට පහළටම එනවා ලයින්. පහළටම ලයින් එක එනවා. දැන් මට සිද්ධ වෙනවා ඊට පස්සේ හදන එක හදන්න. මේක ක්‍රම දෙකකට හදන්න පුළුවන්. එකක් තමයි මේක මේ විදිහටම ටයිප් කරන්න පුළුවන්. මෙන්න මේ තියෙන කොටස මේ විදිහටම ටයිප් කරන්න පුළුවන්. මේක කොලම් දෙකක් තියෙන්නේ. මේක කොලම් දෙකකට බෙදලා තියෙන්නේ. කොලම් දෙකකට බෙදලා තියෙන්නේ. අපිට එහෙනම් මේක පුළුවන් මේ විදිහට ටයිප් කරන්න. සමහර විට මේ කොලම් දෙකක් තියෙන ඒවා ටයිප් කරද්දී එක දිගට පල්ලෙහාට ටයිප් කරන්න. දැන් මේක ටයිප් කරන්න කලින් මම බුලට්ස් එකක් දාගන්න ඉන්න ඕනේ නේ. බුලට් දාගන්නේ කොහොමද? හෝම් එකේ පැරග්‍රාෆ් වල බුලට්ස් ඒවා නම් දන්නවනේ. මේකේ තියෙන බුලට් එක හොයා ගන්නවනේ. දැන් අපේ දීලා තියෙන බුලට් එක තියෙන්නේ මේකනේ. මේක නෙවෙයිනේ ආ ඉල්ලන්නේ හાર્ට් එකක් නේ ඉල්ලන්නේ. හાર્ට් එකක් නෙවෙයිනේ. බෝකොලයක්. right. ඒක නෑනේ මෙතන. එහෙනම් මෙතනින් define new bullets යන්න. define new bullets කියපුවාම ඔයාට එනවා මේ වගේ option එකක්. ඒකේ symbols කියලා එකක් තියෙනවා. symbol එකට ගියපුවාම ඔයාට පුළුවන් මෙන්න මේ වගේ මේ අදාළ බුලට් එකක් කැමති බුලට් වර්ගයක් තෝරලා ඉතින් ඕකේ කරන්න පුළුවන්. ඔන්න ආවා. දැන් ටයිප් කරන්න තියෙන්නේ. අන්න පළවෙනි මේ බලන්න මෙන්න මේක ටයිප් කරා ඊට පස්සේ එන්ටර් කරා. ඊට ඔටෝමැටිකලි යනවා දෙවෙනි බුලට් එකනේ. on the table menu point to insert and click table. table එකක් දාලා කස්ටමයිස් කරන්න පුළුවන්. මේ ටිකක් ටයිප් කරන්න. මෙතන ඊළඟ පේලිය ටයිප් කරද්දි පේලි දෙකක් විතර අතහැරලා ටයිප් කරන්න. පේලි දෙකක් නේ එකක් අතාරින්. මෙතන තිබ්බ තැන ඉඳන් පහළට එන්ටර් කරන්න. තව පාරක් එන්න. දෙපාරක් එන්ටර් කරපුවම අරගෙන නැතිලා යනවා නේ. එකක් එන්ටර් කරපුවාම බුලට් එක එනවා. තව පාරක් එන්ටර් කරන්න. එතන කර්සර් එක මැදලා තියලා එක පාරක් එන්ටර් කරන්න. තව පාරක් එන්ටර් කරන්න. ඔන්න නැතු වුණා. දැන් ආයේ ඔයාලට පුළුවන් ටයිප් කරන්න. ඊළඟ බුලට් එක දාගෙන ආයේ බුලට් එක දාන්න මෙතන. ආයෙකට යනවා නම් තව පාරක් එන්ටර් කරලා ඉන්න. ගැප් එකක් තියා ගන්න ඕනේ ඡේද දෙකක් විදියට. ඔයාලා සාමාන්‍යයෙන් ටයිප් කරන් යන්න එතකොට ගැටලුවක් එන්නේ නැහැ මේක. මෙහෙම ස්පේස් එන්නේ නැහැ ටයිප් කරන්න. ඊළඟට දැන් මේ දෙකම ටයිප් කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් කොලම්ස් දෙක කරගන්න. හැබැයි මේකට කියනවා ටේබල් එක කරගන්නත් පුළුවන්. අපි කවන්නේ කොලම් දෙක කරගමු. මේ දෙකම සිලෙක්ට් කරන්න. right. ඔය දෙකම සිලෙක්ට් කරලා ඊට පස්සේ layout එකේ කොලම්ස් වල 2 කොලම් කියලා දෙන්න ඕනේ. හරි. ඒක දැක්කද කොලම් දෙකකට ආපු විදිය. මේක ලයින් එක ගහන්න පුළුවන් මෙතන. පැහැදිලි කරපු විදිය. ඉස්සලාම ටයිප් කරලා ඉවර වෙයි. මේ මැද පොඩ්ඩක් ස්පේස් දැන් එකට ටයිප් කරලා ප්‍රශ්නයක් නැහැ. එකට ටයිප් කරාට ගැටලුවක් නැහැ. ඒකල මැදට ස්පේස් එකක් ගන්න පොඩ්ඩක්. මොමෙන්ට් කරලා. මැදට ස්පේස් එකක් අරගෙන ඊට පස්සේ මේ දෙකම සිලෙක්ට් කරගන්න. දෙකම සිලෙක්ට් කරලා ඔයාලා යන්න ඕනේ layout එකට ගිහිල්ලා කොලම්ස් යටතේ more column කියන එකට යන්න. කොලම්ස් යටතේ more column කියන එකට ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මෙතන 2 column කියන එක දෙන්න ඕනේ. right 2 column දීලා මෙතන line between කියලා දෙන්න. line between කියලා දෙන්න. ඒක ක්ලික් කරන්න. එතකොට අර මැදින් ඉරකුත් එනවා. ඉරකුත් එනවා ඡේද දෙකකට වෙන් වෙනවා. paragraph දෙකකට වෙන් වෙනවා. දැන් මෙතන උඩ පොඩි ඉඩක් ඇවිල්ලා තියෙනවනේ. ඒක මකන්න. backspace එකෙන් මකන්න මේ. මෙහෙමනේ ආවේ. columns වලට වෙන් කරා. ඊට පස්සේ දැන් ඔයාලට ඕනේ මෙතනින් දැන් එහාට තියෙන columns ටික නැති කරන්නනේ. එහෙනම් මෙතන ක්ලික් කරන්න. දැන් සමහර කට්ටියට ඔය column එක දිගට පහළට යනවා. එහෙනම් මේ column ටික ඉවර වෙලා එක තැනක ක්ලික් කරලා මේ column එකටම ගිහිල්ලා එතන තියෙන option එක මෙතනින් පහළට column එපා කියන එක. more column ගියා. මෙතනින් පහළට column 1 කියලා දාන්න. column more column ගිහිල්ලා මෙතනින් පහළට දාන්න column එකක් කියලා දාලා මෙන්න මෙතන දෙන්න ඕනේ apply to කියන තැන this point forward කියලා. මෙතනින් පහළට this point forward කියලා දෙන්න ඕනේ. එතකොට තනි column එකකට හැරෙනවා. මේක center කරන්න ඕනේ නේ. ඊළඟ වාක්‍ය center කරන්න ඕනේ. name address name දැන් ඊට පස්සේ මේ name එක type කරලා මෙතන චුට්ට ඉඩක් යන්න එපා. පොඩි ඉඩක් ඉස්සරහට යන්න එපා. name එක type කරලා පොඩි ඉඩක් ඉස්සරහට යන්න ඕනේ. ඒ කියන්නේ tab එකකින් keyboard එකේ tab key එක තියෙන්නේ. ගොඩක් කට්ටිය space එක type කරන්නේ. නේ? ගොඩක් කට්ටිය මෙහෙම කියලා space එක type කරනවා. මෙහෙම. අනිකර වැරදි. space. ඒ කියන්නේ space එක පාවිච්චි කරන්නේ එක හිස් තැනකට space එක පාවිච්චි කරන්නේ. right? space එක පාවිච්චි කරන්නේ එක හිස් තැනකට. ඔයාලගේ keyboard එකේ තියෙන tab කියලා key එකක් නේ තියෙන්නේ. tab එක කියලා කියන්නේ ස්පේස් 10ක් විතර උතන සෙට් වෙලා. නේ? ඔන්න 1යි 2යි
ඔය ටැබ් එකකින් ඈතට යන්න පුළුවන්. ඉතින් ටැබ් ගොඩක් වැරදි දාන තැනක් තමයි ඔය ස්පේස් ටැබ් එක තැන තැනට ස්පේස් එක බොන එක. දැන් ටැබ් එකක් තියන්න ඔයාලා ටයිප් කරලා ටැබ් එකක් දාන්න. දෙකක් දාන්න ටැබ් දෙකක් දාපුවාම ඈතට එනවා. name right name type කරා tab 1යි 2ක් දැම්මා colon type කරා ආයෙ තිත් ටිකක් නේ යන්නේ ආයෙ යනවා තිත් ටිකක් ආයෙ enter කරා address type කරා tab 2ක් තිබ්බා ආයෙ තිත් ටිකක් ගියා mark obtained ඒක අන්ලයින් වෙන්න ඕනේ අඩුපාඩු තිබ්බට කමක් නැහැ ඒක අපි හිමිට හදාගමු bold නේ underline ඊළඟට table එකක් ගහලා තිනවා බලන්න table එකේ columns කීයක් තියෙනවද කියලා 1යි 2යි 3යි 4යි column 4ක table එකක් column 4යි rows 1යි 2යි 3යි 4යි rows මේ තියෙන rows 1යි 2යි 3යි rows 4යි column 4ක table එකක් මම enter කරලා insert table columns 4යි rows 4යි එහෙම insert කරලා අපිට පස්සේ හදා ගන්න පුළුවන් ඔය table එක වෙනස් කරන්නනේ මේකේ මම හිතන table style එකකුත් දාලා තියෙනවා යම් ආකාරයක style එකක් හැබැයි මෙතන ඔයාලා හොඳට බලන්න මේ table එකේ කොටස් වලට බෙදලා තියෙනවා මේ table එක මේකේ මාතෘකා වලට cell 3ක් එකට merge කරලා තියෙනවා මෙතන මෙහෙම කලින් තිබිලා තියෙන්නේ ඒ තුන එකට කරලා තියෙනවා. ඕකට අපි කියනවා merge කරනවා කියලා. මේකෙත් එහෙමයි. මේ තුන තිබිලා තියෙනවා මේ දෙක merge කරනවා. එහෙනම් මේකේ මෙතනින් තුනක් merge වෙලා තියෙනවා. size එක ගැන දැම්ම හිතන්න යන්න එපා. merge කරන්නේ කොහොමද? මේ තුන select කරා right click කරා merge cells. මේ පැත්තේ මේ දෙක select කරා right click කරා merge cells. දැන් table එක පොඩ්ඩක් පොඩි කරගමු. මේක කරගන්න අමාරු නම් බලා ගන්න ඉස්සෙල්ලාම මෙතන තියෙනවා marks ඒක මැදට වෙලා තියෙන්නේ center වෙලා තියෙන්නේ මෙතන තියෙනවා student number ඒක හරහට type වෙලා තියෙන්නේ student number ඒක හරහට ගන්න පුළුවන් text එක select කරලා layout එකේ text directions නේ මෙතන table එක click කරලා ඒ අදාළ මේක select කරලා text එක select කරලා layout යන්න ඕනේ layout එකේ text direction එකට යන්න ඕනේ text direction එකේ තියෙනවා එක එක පැති වලට word powerpoint excel ms word ms PowerPoint MS Excel හරි ස්ට්‍රක්චර් එක පොඩ්ඩක් වෙනස් වුණාට කමක් නැහැ 0.31යි 0.40යි 0.31යි 0.40යි මෙතන ලකුණු ටික දාගන්න පුළුවන් මෙතන පොඩි ඔබ්ජෙක්ට් එකක් ඇඳලා තියෙනවා ඔබ්ජෙක්ට් එක අපිට ඉන්සර්ට් කරගන්න පුළුවන් ඉන්සර්ට් shape වල තියෙන්නේ ඉන්සර්ට් shapes ඒකේ ටයිප් කරන්න පුළුවන් ඔයාලට නේ name එකයි address එකයි add text ගියා name email address මේක center වෙලා තියෙන්නේ text එක center වෙලා තියෙන්නේ මේ පැත්තට ගන්න ඔබ්ජෙක්ට් එක දාන එක තමයි මම කරේ වටේට බෝඩර් එක දාන්නේ කොහමද ෆ්‍රේම් එක මේ වටේ බෝඩර් එක දාන්නේ මෙහෙම බෝඩර් එක දාන්නේ මෙතනින් ගියා layout sorry designing design tab එකට ගිහිල්ලා design tab එකේ page border design tab එකේ page border එකට ගිහිල්ලා මෙතනින් box කියලා දෙන්න දැනට එච්චරයි box කියලා දීලා okay කරා. එතකොට page එක වටේට border එකක් එනවා. දැනට ඒ ඇති අපි වෙනත් කරන්න ඕනේ නැහැ. එන හැමෝටම ආයිබෝවන්